Hello everyone. ඔයාලගේ ආදරණීය YouTube නාලිකාව රටරටම ඉංග්‍රීසි හැමදාම වගේ ඔයාලට රසවත් භාවිතයක් අරගෙන එනවා. අද ලස්සන වචනයක් කියලා දෙනවා අපි. අද කියලා දෙන්නේ ladies man. ladies man කියන්නේ කාටද? සාමාන්‍යයෙන් අපි දන්නවා අපේ යාළුවෝ ඉන්නවා අපි ආශ්‍රය කර මිනිස්සු ඉන්නවා. ඒ අතරේ කාන්තාවන් සමග වැඩිපුර කාලයක් ගත කරන්න කැමති. ගත කරන ඒගොල්ලොත් එක කෑම බෙදාගෙන කන කාන්තාවන්ගේ ඇසුර අවශ්‍යයි කාන්තාවන්ට එයාගේ ඇසුර අවශ්‍යයි කියලා හිතන පුද්ගලයෙක් ඉන්නවා. අන්න එයාට අපි කියනවා ladies man කියලා. ladies man කියලා කියන්නේ ඇත්තටම කාන්තාවන්ගේ පුද්ගලයා මනුස්සයා කියන එකයි. ladies man කියන භාවිතය ඉංග්‍රීසියෙන් නිතර පාවිච්චි කරනවා. ඒ නිසා ඔයාගේ යාළුවෙක් දැක්කොත් වැඩිපුරම කාන්තාවෝ එක්ක ඉන්නේ කාන්තාවන්ට ආදරෙන් කතා බහ කරනවා, බීලු කරනවා, බීලු තහළු කරනවා. එයාලත් එක්කම වැඩි කාලයක් ගත කරන කෙනෙක් නම් අපි කියනවා he's a ladies man. he's a ladies man. එයා කාන්තාවත් එක්කම තමයි ඉන්නේ. අපිට බෑ යාව කොච්චර කළත් අපි ළඟට ගන්න. He doesn't want to keep in touch with us. He always wants ladies. He's a ladies man. ladies man කියලා කියන්නේ කාන්තාවගේ ඇසුර නිතරම අපේක්ෂා කරන, එයාලත් එක්කම රැඳෙන, කටයුතු කරන පුද්ගලයෙක්. ඔයාලගේ අතර ඉන්නවා නම් එහෙම කෙනෙක් ඔයාලට කියන්න පුළුවන් you are a ladies man. You are a ladies man. Right? I don't want to be a ladies man. මට ඕනේ එහෙම කෙනෙක් වෙන්න. I don't want to be a ladies man. ladies man කියන්නේ කාන්තාවන්ගේ ඇසුර පතන, එයාගේ ඇසුර කාන්තාවට අවශ්‍යයි කියලා හිතන පුද්ගලයා. හෙට දවසේ රසවත් භාවිතයක් ලෙස ladies man ඔයාගේ කතාවට එකතු කරගන්න රසවත් ඉංග්‍රීසි හැමදාම කතා කරන්න අපි උගන්වනවා. හෙට අපි නැවතත් රසවත් වීඩියෝ එකක් අරන් එනකම් පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න.